ඒ කෙවින්! අනේ සයාගි. මොකද? උඹට ඇකවුන්ට්ස් බෑද? මොකා? මොකද්ද මේ ගෝතයා කියන්නේ? ඈ? කෙවින්. උඹට ඇකවුන්ට්ස් බෑ නම් මං උඹලා ගෙදරට ඇවිල්ලා කියලා දෙන්නම්. නිකන් මේ ගෑනු ළමයිව ගෙදරට ගෙන්නගෙන නිකන් ගෑනු කිචෙක් වෙන්න එපා යකෝ. මොකද? උඹලා හැම එකාගේම ඇකවුන්ට්ස් මං දැන් හොඳට දන්නවා. වරේ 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 වරේ. උඹ අපේ ගෙදර වරේ. උඹ ගෙදර ආවට පස්සේ අපේ තාත්තා උඹෙයි උඹේ අර ඩෝබි තාත්තගේ ඇකවුන්ට් දෙකම එකපාර ක්ලෝස් කරලා දෙයි. මොකද්ද ඔය ඇකවුන්ට්ස් ඉන්නේ ඒවා? මුට මෝල් බං මෝලා. කවුද කෝ මෝලා? ඇයි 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 දැන් ගා ගන්නද? හා ගාන්න තමයි. ගහපන්. ගහපන් ඉතින්. ගන්න බෑ කියලාද කියන්නේ? ආ? ගහපන්. අද මම උඹට මුකුත් කරන්නේ නෑ. ගහපන්. ගහපන් ගහපන්. මොකද්ද නේ ඔයාලට වෙලා තියෙන්නේ? කරගත්ත හරිය මදිද? ඒ උඹ ගානට වැඩි හරි. පරිස්සම් වෙලා ඉඳපන් මූසලයා. කවුද යකෝ මූසලයා? මොකද මේ හෙට පේරන්ට්ස් මීටින් එකකුත් තියාගෙන ඉන්නේ මේ රණ්ඩු කරන්නේ? ලැජ්ජ නැද්ද? මේ ළමයි දෙන්නගෙන් එක්කෙනෙක් මේ ඉස්කෝලෙන් අස් කරනකන් රණ්ඩු ඉවර වෙන්නේ නෑ රාධිකා මිස්. හරි හරි ළමයි දැන් යන්න යන්න. මොකද කෙවින් ඔරවගෙන ඉන්නේ තවත්?